Mitsubishi Gallant කියන්නේ මොකක්ද? Mitsubishi VR4 කියන්නේ මොකක්ද? Right. Mitsubishi Gallant ඔයා කිව්වා වගේ 1967 විතර ඉඳන් තමයි ප්‍රොඩක්ෂන්ස් එන්නේ. ඒ ප්‍රොඩක්ෂන්ස් උනායින් පස්සේ මේක ඇවිල්ලා normal passenger car එකක් විතර තමයි එන්නේ. හැබැයි 1987 වගේ කාලේ වෙනකොට world rallies වල number 1 ඉන්නේ Toyota Celica car එක. එතකොට Toyota Celica එකට තරංගයක් දෙන්න වාහනයක් Mitsubishi ලගාව තිබුණේ නැහැ. අන්න ඒ වෙලාවේ තමයි Mitsubishi තීරණය කරන්නේ Mitsubishi Gallant එකේ 6th generation එක VR4 කියන series එකක් එක්ක ගේන්න ඕනේ කියලා. අන්න එතනදී තමයි මේ කාර් එක ඉස්සෙල්ලම වෙළඳපොළට නිකුත් කරන්නේ. එතනදී මේකේ 6th generation කාර් එකට 4G63 turbo engine එකක් එක්ක intercooler turbo engine එකක් එක්ක සහ ආ ඉස්සෙල්ලා කිව්වා වගේ viscous real time 4V ऑल व्हील ड्राइव ट्रांसमिशन बॉक्स मे कार निगुत कराने इतने विशेषम देखा मे कार एक दस असुवाटे रैलीस एलियट आवट पास असुवाटे वर्ल्ड रैलीस मेक विन कर මේක දැන් මම ඉස්සලා කිව්වා වගේ world rallies මේක win කරගෙන එනකොට අනිත් companies නිකන් ඉන්නේ competition එකට වාහන හදන්න ඕනේ. ඒ කට්ටියත් වාහන ඉස්සරහට develop කරා. ඒ develop කරනකොට මේ කට්ටිය ගේනවා 7th generation එක. හැබැයි 7th generation car එක VR4 6th generation එකට වැඩිය ප්‍රමාණයෙන් විශාලයි. බරින් වැඩි. අන්න ඒ වෙලාවේදී ඒ කට්ටිය තීරණය කරනවා මේකට මේ engine එක මේ car එකට මදි. ඒක නිසා ඒ කට්ටිය 6A12 කියලා engine එකක් इंट्रड्यूस करना 6A12 කියන්නේ 2 लीटर V6 engine එකක් තමයි ඉන්ට්‍රඩියුස් කරන්නේ. හැබැයි ඒක රැලි කායකක් විදිහට රේස් එකක් විදිහට යන්න ගියපුවාම performance අතින් මදි වෙනවා. අන්න එතනදී ඒ කට්ටිය මේකට develop කරනවා 6A13 intercooler turbo V6 engine එක. එතකොට මේ කාර් එක මම ඉස්සෙල්ලා කිව්වා වගේ අර රැලි කාස් වලට ඉන්ට්‍රඩියුස් කරන්න ගියපුවාම මේ කායකේ බර සහ ප්‍රමාණය ලොකු වැඩි වෙනවා රැලිස් දුවන්න. අන්න එතෙන්දී තමයි लांस एवल्यूशन की बी वेन्नी मुकद लांस कायक GSR की मदलिए वितराई तीन टर्बो इंजिन कायक हेब एक रली का प्रचलित उन्याट पास लांस सीके वन वन पटा सीके वन कायकट एक तीन मे टू लीटर इंटरकूलर टर्बो 6A13 इंजिन एक तिब्बा पास बाकी आगे मोटर रेस इतिहास अनित्पत्त पेरलांड एवोल्यूशन का आएगा बिहेवियर